Hello guys, අද මම කියන්න යන්නේ PickMe Uber. PickMe Uber කියන්නේ ඉතින් හැමෝම යූස් කරන වෙබ්සයිට් එක. බට් දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන අප්ලෝඩ් වෙලා තියෙනවා හෙළගුරු ඇප් එකෙන් හෙළගෝ කියලා PickMe එක සමාන වෙබ්සයිට් එකක්. ඔයාලා දැම්මම හෙළගුරු ඇප් එක ඕපන් කරලා හෙළගෝ ඇප් එකට ගිහින් බලන්න කොහොමද PickMe එකයි හෙළගෝ ඇප් එක අතර තියෙන වෙනස. ඇත්තම කිව්වොත් මට නම් රෙකමන්ඩ් කරන්නේ PickMe එක. මොකද ඒකේ තියෙන සොලියුෂන් ඇන්ඩ් අපිට යූස් කරන්න තියෙන සම්භාවිතාවය වැඩි හෙළගෝ ඇප් එකට වඩා. ඇත්තටම හෙළගෝ ඇප් එක මොකද්ද? ඒක ගැන දැනගන්න නම් භවන්ත අයියා ෆලෝ කරලා තියාගන්න. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන, ඒ කියන්නේ PickMe and Helago කියන ඇප් දෙක ගැන මොකද්ද හිතෙන්නේ? පහලින් කමෙන්ට් එකක් කරගෙන යන්න. ඉතින් ඔයාලට මේ වගේ ඇඩ්වර්ටයිසිං වීඩියෝස් බලන්න ඕන නම් මාවත් ෆලෝ කරන්න.